කජුවාරේදී හැම කජුවාරයක්ම රසටම කන්න පුළුවන්. මම රසටම කන්න කැමති මෙන්න මේක. මේක තමයි මගේ පර්සනල් ෆේවරිට්. මේ ඇවිල්ලා කුකින් කැෂු, අමු කජු. කජු වල තියෙන කිරි රහ රියල් රස මෙන්න මේකෙන් තමයි එන්නේ. කජු වාරේදී ඒක රස ඩබල් ට්‍රිබල් වෙලා හම්බෙන්නේ. අනිත් කාලවල වලදී කනවට වැඩිය මාරම රසයි. ඒක හරිම මෙලකට හරිම කිරි රහට කන්න පුළුවන්. අමු කජු මේ කුකින් කැෂු. ඒකට තමයි මම ආසම. බබාලට එහෙම දෙනවා නම් මේ කජු වාරේදී අමු කජු එක අරගෙන දෙන්න. මේක මෙලෙක්. හයිය මුකුත් නෑ, හරිම මෙලෙක්. මේක ඔයාලට අපි එක්ස්පයර් ඩේට් දවස් 10යි දාලා එවන්නේ. ඔයාලට ෆ්‍රිජ් එකේ ෆ්‍රීස් එකට දාලා මාස 6 7ක් වුණත් තියාගන්න පුළුවන්. කුකින් කැෂු කිව්වට නිකන් කන්න පුළුවන්. ඒක කිරිම කිරි රසයි. මාරම කිරි රසක් තියෙන එක හරිම මෙලෙක්. අර අවාරෙදි කජු කනවට වැඩිය කජු වාරෙදි කද්දි ඒක මාර රහයි. මේක ඔය පොඩි ප්‍රමාණයක් තියෙන අර බෙදලා මේ ඉතුරු වෙච්ච එක. ඒක දෙන්නද? ඒකත් දෙන්න. ඒක දැන් කියවලා නෑ. මෙතන පටන් ඒක තියෙන්නේ. ආ එහෙම. බලන්න පුළුවන් කොහොමද කියලා නේද? ආ ඒක තමයි. තාත්තේ විතර 200ක් දෙනවා. එතෙන්ට කොහොමද? එතෙන්ට? ෆෝන් එක දාගෙන මම ඔය වැඩි අඩු වෙන ඔක තමයි දැන් ගාන කොහොමද මේ නියමයි.